හරි. ඉතින් කොහොමද ඔයාලට ඉතින් අද කතා කරන්න යන්නේ මම කලින් ගෙනාපු වීඩියෝ එකේ Xterio Airdrop එකේ මම ඔයාලට කිව්වා මේ විදිහට පල්ලෙහාට ගියාම ටාස්ක් එකක් තියෙනවා. අනේ ටාස්ක් එකක මෙන්න මේ ටාස්ක් එකේ ඒක මම පස්සේ දැනුවත් කරන්නම් කියලා කොහොමද මේ ටාස්ක් එක කරගන්න හැටි. ඉතින් මම මේ පුංචි වීඩියෝ එකක් කරන්න හිතුවේ. අනිවාර්යයෙන්ම මේ කන්ෆර්ම් airdrop එකක් අනිවාර්යයෙන්ම කරගන්න මිස් කරගන්න නැතුව ඔයාලට මේකේ පොඩි ප්‍රමාණයක් තමයි යන්නේ. airdrop එක කරන්න. ඒක නිසා අනිවාර්යෙන් කරගන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට මෙන්න මේවා ටික ක්ලේම් කරගද්දි තමයි මෙන්න මේ ටාස්ක් එක මෙතනින් ඔයාලට කම්ප්ලීට් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් මේ විදියට මේවා ටික මෙතනින් 9 පාරක් ක්ලේම් කරලා තියෙනවා. 9ක් වෙනකන් ක්ලේම් කරලා තියෙනවා. sorry 6ක් වෙනකන් ක්ලේම් කරලා තියෙනවා. ඊට පස්සේ 9ක් පිරුණාට පස්සේ ආයෙ මේක අපිට මෙන්න මේ කාඩ් ටික අපිට ලබා ගන්න පුළුවන්. මේ ටිකට් එක ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටාස්ක් එක කම්ප්ලීට් වෙනවා. ඊට පස්සේ ආයෙ මෙතනින් වැටෙයි ඒ කරන්න ඕන ගාන. ඊට පස්සේ ආයෙ මෙතනින් ටිකට් ලබා ගන්න පුළුවන්. ওই විදිහට තමයි ඕගොල්ලන්ට මෙතන මේ ටාස්ක් එක කරන්න තියෙන්නේ. හරි. ඉස්සෙල්ලාම මම මෙන්න මේ පළවෙනි ටාස්ක් එක කරනවා ඩේලි. මෙතන මේක කරන්න තියෙනවා මෙතන ක්ලේම් කරගන්න එක. හරි. මේවා ටික මම කන්ෆර්ම් කරගන්නවා. හරි එකක් හරි. ඊට පස්සේ මේකත් කන්ෆර්ම් කරගන්නවා. හරි දෙවෙනි එකත් හරි. හරි තුන්වෙනි එකත් මේ විදිහට මම ක්ලේම් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා මේක ක්ලේම් වුනේ නැත්නම් මෙතන ටික් මාර්ක් එක වැටුනේ නැත්නම් ආයෙ රිෆ්‍රෙෂ් කරලා බලන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතනින් ක්ලේම් කරගන්න මේවා ටික මේ විදිහට. හරි ඔයාලට බලා ගන්න පුළුවන් පොයින්ට් ගාන වැඩි වෙනවා. හරි මේ විදිහට ක්ලේම් කරගත්තට පස්සේ මෙන්න මේ දෙක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතන 6යි පිරලා තිබ්බේ දැන් 9ක් පිරලා. ඒ කියන්නේ මෙන්න මේ තුන ක්ලේම් කරලා මෙන්න මෙතනින් කලෙක්ට් කරගත්තට පස්සේ තමයි මෙන්න මේක කම්ප්ලීට් වෙන්නේ මේ දෙවෙනි ටාස්ක් එක. එතකොට මෙන්න මේකේ එකක් දවස ගානේ අපිට කරන්න තියෙනවනේ. අන්න අඩුම එකක් මේකෙන් කලෙක්ට් කරගත්තට පස්සේ මෙන්න මේක පළවෙනි එක කම්ප්ලීට් වෙනවා. එතකොට ඒකට අපිට ටික් මාක් එක දාගන්න පුළුවන්. දෙවෙනි එකට මේ විදිහට ටික් මාක් එක දාගන්න පුළුවන්. හරි එතකොට මෙන්න මෙතන ටිකට් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. දැන් ඔයාලට මෙන්න මෙතනින් වෝට් කරන්න පුළුවන්. මම මේ විදිහට මෙතන තියෙන ප්‍රමාණය බලලා මම මෙතනින් දාගන්නවා. ඊට පස්සේ ඒක එතන වෝට් කියන බටන් එක ක්ලික් කරලා වොලට් එකෙන් කන්ෆර්ම් කරන්නයි තියෙන්නේ. හරි. ඉතින් අනිවාර්යෙන් කරගන්න මොකද මේක 29 වෙනිදා වෙනකම්ම තියෙනවා. ඒකේ 29 වෙනිදා වෙනකම් තිබ්බට මේකේ ප්‍රේසස් ඒ කියන්නේ කොටස් 4කට තමයි මේක තියෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ කොටස් 4ටම ඔයාලා සහභාගී වෙන්න කියලා මතක් කරනවා. එතකොට ඔයාලට මේ කොටස් 4ෙදිම වැඩි රිවෝඩ් එකක් ලබා ගන්න පුළුවන් මේකට සහභාගී වෙලා. හරි. ඉතින් මේක ලෙජිට් airdrop එකක් කට්ටිය අහලා තිබ්බා මේක ලෙජිට්ද මේක අනිවාර්යෙන් දෙයිද කියලා. ඉතින් මම ඔයාලට පෙන්නවා මෙයාලගේ Twitter එක එහෙම verified account එකක්. ඒ වගේම Binance Lab වලින් මේකට support කරලා තියෙනවා. මම ඔයාලට පෙන්නවා. ඒක නිසා අනිවාර්යයෙන්ම කරගන්න. ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන මේ ටාක්ස් එකේදී 15න් 9ක් තමයි දැන් කරලා තියෙන්නේ. 15ක් වුණාට පස්සේ තමයි මේ ටාක්ස් එක ආයෙ කම්ප්ලීට් කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට හම්බෙන ටිකට් ප්‍රමාණයත් මෙන්න මෙතනින් පෙන්නලා තියෙනවා. එතකොට ටිකට් ප්‍රමාණයත් වැඩි වෙලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි ටාක්ස් එක කරගන්නේ. මේ විදිහට අපේ channel එකේ නම් මම මේක අප්ඩේට් කරා. ඉතින් මම කට්ටියට පැහැදිලි වෙන්නේ නැති වෙයි කියලා තමයි ගොඩක් මේක තවදුරටත් වීඩියෝ එකකින්ම ඔයගොල්ලන්ට ගේන්න හිතුවේ.
ඉතින් මේ තියෙන්නේ මම දාලා තිබ්බ පෝස්ට් එකක් මේක ගැන. ඔයාලට බලා ගන්න පුළුවන් Binance Lab එකේම මේකට සපෝට් කරනවා. එතකොට මේ වගේ මම වීඩියෝ එකක් දාලා තියෙනවා පළවෙනි වීඩියෝ එක. ඒක බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේක කරගන්න. මොකද මේකේ ෆන්ඩ් එක මේ විතරක් ඩොලර් මිලියන 55ක්. හරිද? ඉතින් Binance Lab වලින් මේකට බැක් කරනවා. ඒ වගේම Twitter එක එහෙම මෙයාලගේ වෙරිෆයිඩ් නිල් පාට බැජ් එක නෙමෙයි කහ පාට බැජ් එක තියෙනවා. ඔයාලට ලොකු airdrop එකක් ලබා ගන්න පුළුවන් වෙයි, ලොකු ගාණක් හොයා ගන්න පුළුවන් වෙයි මේකට සහභාගී වෙලා. ඉතින් පළවෙනි වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. බැලුවේ නැත්නම් අලුත් කෙනෙක් නම් අපේ Telegram channel වලට join වෙලා ඉන්න. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.